Hello everyone, දැන් අපේ WhatsApp group එකේ අදහලා තිබ්බා micropigmentation කරන්න පුළුවන්ද කියලා. Micropigmentation කියන්නේ MPG කියන්නේ අතරම ඒක කෙස් වෙනුවට හැමේ කේශ පෙනුමක් දෙන ක්‍රමයක්. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ දැන් අපේ කෙස් අඩු අයට අපිට පුළුවන් කෙස් යම් ප්‍රමාණයක් තියෙනවා නම් හිදැස් වලට වර්ණයක් වදන්න. ඒ කියන්නේ හැමත වර්ණයක් වදන්න. එතකොට හැමේ කෙස් කය අතර වර්ණ පරතරේ නැති වෙන හින්දා. ඒ කියන්නේ කළු තිතක් වගේ තියෙනවා කෙස් කාක් වෙනුවට. ඒතර වෙන්නේ බලන කෙනාට කෙස් අඩුව පැහැදිලිව පේන්නේ නැහැ. එතකොට වෙන්නේ කෙස් පිරුණු පෙනුමක් එනවා. ඒකට කෙස් යම් ප්‍රමාණයක් තියෙන්න ඕනේ. එතකොට අපි කියමු වෙන ආයතනයකින් කෙස් හිටවලා ඒක එච්චර වැවුන්නේ නැහැ කියලා. කෙස් යම් ප්‍රමාණයක් වැවුල් වෙනවා මේ සම්පූර්ණ නැහැ. එතකොට තව කෙස් හිටවන්න අවශ්‍ය නැත්තම් ඒකට පුළුවන් ඇවිල්ලා අපෙන් මයික්‍රොපිග්මන්ටේෂන් එක කරලා ඒ හිදැස් වලට කෙස් වර්ණය වගේ පෙන්වන්න පුළුවන්. වෙලාවක් යන්නේ නැහැ. සාමාන්‍යයෙන් පැය දෙකක් තුනක් වගේ යන්නේ. ගෙදර යනකොටත් පෙනුම තියෙනවා. ඒතකොට නාන්න එහෙම කරන්න පුළුවන්. කිසිම සයිඩ් ඉෆෙක්ට් එකක් නැහැ. රිදෙන්නේ නැහැ. එහෙම දෙයක් නැහැ. දෙයක් සියුම් වැඩක්. නමුත් ඒකෙන් අර පෙනුම ගන්න ක්‍රමයක් තමයි මයික්‍රොපිග්මන්ටින් කරනවා කියන්නේ. ඒක ස්ථිරයි කියන්නේ ඒක දීකාලනු තියෙනවා. නමුත් තදවුවෙම ගියාම වර්ණ වෙනස් වෙන හින්දා කාලෙන් කාලට ඒකේ ආයෙත් වර්ණය වදන්න වෙනවා. ඒතොර ඒ කෙස් කා පෙනුම ආයෙත් තාමට දෙන්න වෙනවා. ඉතින් ඊටාම ඝනකමට පෙනුමක් ගන්න ඕන නම් කෙස් හිටවලා ඒක කරත හැකි. ඉතින් ඒක තමයි ඒ ක්‍රමයේ තියෙන්නේ. සමහර අය ඔළුව බූගාලත් මයික්‍රොපිග්මන්ටේෂන් විතරක් කරගන්න. ඒතකොට ඒ අර බූගාල තියෙන පෙනුම එක විදියකට වටේත් උඩත් එක වගේ පෙනුමක් ගන්න පුළුවන් මයික්‍රොපිග්මන්ටේෂන් එකෙන්. වෙයිත් තදව යන්න බෑනේ. ඒක කාලයක් කළා ආයෙත් කරන්න වෙනවා. අවුරුදු දෙකක් ගියාට පස්සේ පෙනුම රඳවන්න. ඇතරම කලියුත්තේ Sapphire Transplant එක. ඒකෙන් තමයි හොඳ පෙනුමක් ගන්න පුළුවන්. ඒකෙන් තමන්ගේම කෙස් ගන්නත් පුළුවන්. ඝනකමට ගන්නත් පුළුවන්. ඉතින් ඒක ඇවිල්ලා කරගන්න කෙස් යන එක නවත්තන්න Finasteride 0.25 ද්‍රාවණය පාවිච්චි කරන්න. ඒක ඊටාම හොඳ බෙහෙතක්. ඒක මෑතක තමයි මාකට් එකේ ඇවිල්ලා තියෙන්නේ. අපෙන් නොමිලේ හම්බ වෙන අපේ ක්ලයන්ට්ස්ලා ඇවිල්ලා ඔක්සිජන් හරහා මාස්පතා කරගන්න පුළුවන්. ඉතින් ඇවිල්ලා කරගන්න කෙස් කලම ආරක්ෂා කරගන්න උපදෙස් ඕන නම් අමතන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්